අද අප පැමිණියේ වැලිඔය ජානකපුර මාර්ගයේ කිරිබම්බව ග්‍රාමයට. මේ ග්‍රාමයේ තියෙනවා කුම්භකර්ණගල නමින් පර්වතයක්. මේ පර්වතයේ අතීත කතාව තමයි අපි අද ඔබට ඉදිරිපත් කරන්නේ. අතීතයේදී මේ ප්‍රදේශය හැඳින්වුවේ කුම්භකර්ණ මලය ලෙසයි. මේ කුම්භකර්ණ මලයේ පිහිටි මේ කුම්භකර්ණ ගල මත තමයි කුම්භසේල විහාරය ඉදි වුනේ. මේ විහාරය ඉදි කළේ ගෝඨාභය රජතුමා විසින්. මුලතිව් දිස්ත්‍රික්කයේ තුල පිහිටි උසම පර්වතවලින් එකක් තමයි මේ කුම්භකර්ණ ගල. මේ කුම්භකර්ණ ගල මත තමයි කුම්භසේල විහාරය ඉදි වෙලා තිබුණේ. මෙම පර්වතයට නැගීමට ගල් කොටස් භාවිතයෙන් සකස් කරන ලද පියගැට පෙළක් තියෙනවා. මේ පියගැට පෙළ දිගේ මුදුනට ගිය පසු කටාරම් කෙටු ලෙනක් දක්නට ලැබෙනවා. ඒ ලෙන නැගෙනහිර දිශාවට තමයි මූණලා තියෙන්නේ. මෙම ගල් ලෙනෙහි මැදින් පිහිටි මේ ගල නිසා මේ ලෙන කොටස් දෙකකට වෙන් වෙච්ච ආකාරයක් තමයි දැකගත හැකි වෙන්නේ. පසුගිය යුද සමය තුළ කොටි ත්‍රස්තවාදීන්ගේ ග්‍රහණයට මේ ප්‍රදේශය ලක් වෙලා තිබුණා. ත්‍රස්තවාදීන් විසින් ඔවුන්ගේ බංකර මේ ස්ථානයේ ඉදිකර තිබුණු නිසා මේ දාගැබ විනාශයට පත් වෙලා තියෙනවා. අද මේ දාගැබේ දක්නට ලැබෙන්නේ දාගැබ නිර්මාණය කිරීමට පාවිච්චි කරන ලද ගඩොල් පමණයි. පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවේ ප්‍රකාශනයක් වන මුලතිව් දිස්ත්‍රික්කයේ පෞරාණික ස්ථාන හා ස්මාරක මෙන්න මේ කෘතියේ 134 වෙනි පිටුවේ සහ 135 පිටුවේ මේ කුම්භකර්ණ ගල මත පිහිටි කුම්භසේල විහාරය පිළිබඳ මෙන්න මේ ආකාරයෙන් තොරතුරු සඳහන් වෙනවා. ඒ වගේම පූජ්‍ය එල්ලාවල මේදානන්ද හිමි රචනා කරන ලද ගවේෂණ තුල ගවේෂණ කෘතියෙහි 66 වෙනි පිටුවේ මේ පිළිබඳව සටහන් වෙනවා. මේ ස්ථානයට කුම්භකර්ණ ගල කියලා තමයි කියන්නේ. මෙන්න මේ කුම්භකර්ණ ගල කියන නම කොහොමද පටබැඳුනේ කියන එක අපි පොඩ්ඩක් හොයලා බලුවා. ඒ පිළිබඳව පූජ්‍ය එල්ලාවල මේදානන්ද හිමිපාණන් රචනා කරන ලද ගවේෂණ තුල ගවේෂණ පොතේ මෙන්න මේ විදිහට තමයි විස්තර ඇතුළත් වෙන්නේ. බුදුරජාණන් වහන්සේ මලයගිරි සිකරයට වැඩි දිනේදී රාවණ රජතුමාට අවශ්‍ය වෙනවා බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් සමන් පිච්චමල් පූජා කරන්න. මේ සමන් පිච්චමල් බහුලව තිබෙන්නේ කුච්චවේලි ප්‍රදේශයේ. රාවණ රජතුමා කියනවා කුම්භකර්ණට කුච්චවේලි ප්‍රදේශයට ගිහිල්ලා සමන් පිච්චමල් අරගෙන එන්න කියලා. සමන් පිච්චමල් අරගෙන එන කුම්භකර්ණට මේ පර්වතය දැක්කාම ටිකක් වෙහෙස නිවාගෙන යන්නට හිතෙනවා. ඉන්පසු මේ කුම්භකර්ණ මේ ගල මස්තකයට ඇවිල්ලා තමන්ගේ ගිමන් නිවා ගන්නට පොඩ්ඩක් සැතපෙනවා. සැතපුණාට පස්සේ කුම්භකර්ණට නිින්ද යනවා. රාවණ රජතුමාට බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් සමන් පිච්චමල් පූජා කරන්නට බැරි වෙනවා. රාවණ රජතුමා එනවා කුම්භකර්ණ සොයාගෙන. එනකොට දකිනවා මේ පර්වතයේ මස්තකේ කුම්භකර්ණ නිදාගෙන ඉන්නවා. ඊට පස්සේ රාවණ රජතුමා කුම්භකර්ණව මේ පර්වතයෙන් පහළට පෙරලලා දානවා. මෙන්න මේ සිද්ධිය නිසා තමයි මේ ස්ථානයට කුම්භකර්ණ මේ ගල මත නිදාගෙන හිටි නිසා තමයි මේ ස්ථානයේ කුම්භකර්ණ ගල ලෙස හඳුන්වන්නේ.
මේ කතාවත් එක්ක ඔබට පෙනෙනවා ඇති මේ ස්ථානයේ ඓතිහාසික වටිනාකම. රාවණ රජතුමාගේ කාලය දක්වා මේ ඉතිහාසයේ මැනවින් කියවෙනවා. රාවණ රජතුමා මේ රටේ හිටියේ නෑ කියන අයට මෙන්න තියෙන හොඳම සාක්ෂියක්. මෙතෙන්ට ඇවිල්ලා බලන්න, මෙහි ගවේෂණය කරන්න, මේ ඉතිහාස කතාව සොයා බලන්න. රාවණ රජතුමාගේ සාක්ෂි මේ ස්ථානයේ තියෙනවා. කුම්භකර්ණ ගල නමින් කුම්භකර්ණ නමින්ම මේ ස්ථානේ නම් කරලා තියෙනවා. වංශ කතාවන්ට අනුව ගෝඨාභය රජතුමා විසින් ඉදිකරන ලද කුම්භසේල විහාරයේ නටමුන් තමයි මේ පෙනෙන්න තියෙන්නේ. රාවණ රජතුමාට දේශනා කරන ලද සූත්‍රයක් තමයි ලංකාවතාර සූත්‍රය. මේ ලංකාවතාර සූත්‍රයේ කියවෙන පරිදි ගෞතම බුදුපියාණන් වහන්සේ මහාමති බෝධිසත්වයන් ලෙසට තමයි ඒ අවස්ථාවේ සිටියේ. ඉතිහාසය තුල ගවේෂණය කිරීමේදී මේ හෙළිවන තොරතුරු තුලින් රාවණ රජතුමාත් කුම්භකර්ණ ගැනත් මේ ස්ථානය ගැනත් කියවෙන නිසා මේ ස්ථානේ ඉතාමත්ම වැදගත් ස්ථානයක් විදිහටයි මට පෙනෙන්නේ. මේ ස්ථානයේ ඓතිහාසික වටිනාකම ගැන සොයා බැලීමේදී ඉතාමත්ම වැදගත් තොරතුරු රාශියක් හෙළිදරව් වෙනවා. රාවණ රජතුමා ගැන, කුම්භකර්ණ ගැන, කුම්භකර්ණ සිටපු ස්ථානය, මේ කුම්භකර්ණ ගල, මේ ගැන සොයලා බලන්න. රාවණ රජතුමා මේ රටේ හිටියේ නැහැ කියනවා නම් මෙන්න හොඳම නිදසුනක් තියෙනවා මේ ස්ථානේ. ඇවිල්ලා මේ ස්ථානේ නිරීක්ෂණය කරන්න. කුම්භකර්ණ ගල, මේ කුම්භකර්ණ නාමය අදටත් නොනැසී පවතින්නේ ඒ අපේ ප්‍රෞඪ ඉතිහාසය නිසායි. ඔබ සැමට තෙරුවන් සරණයි.